ආයිබෝවන් ඔබ කොහෙද ඉගෙනගෙන තියෙනවද රුධිරයේ ඔක්සිජන් මට්ටම අඩු වුණොත් එහෙම ඒක අඳුනගන්නේ කොහොමද කියලා? ඉතා ඉහළ ප්‍රතිශක්තියක් පවත්ව ගන්න නම් රුධිරයේ දිය වෙලා තියෙන ඔක්සිජන් ප්‍රතිශතයත් ඉහළ මට්ටමකම පවතින්න ඕන. රුධිරයේ දිය වෙලා තියෙන ඔක්සිජන් මට්ටම අඩුයි කියලා ඔබටම අඳුන ගන්න පුළුවන් වෙන කාරණා 6කුත් ඒ නැවතත් යථා තත්ත්වයට පත් කරගන්න උදව් වෙන කරුණු 6කුත් ගැන තමයි අද අපි මේ වීඩියෝයෙන් ඔබත් සමග කතා කරන්නේ. මෙවන් කරුණු ඔබ වෙතට ගෙන එන FOODbodyMIND channel එකට ඔබ අලුත් අයෙක් නම් අපිට subscribe කරන්න අමතක කරන්න එපා. ඊ ඇසල තියෙන සීනුව සලකුණු එබුවොත් අපි අප්ලෝඩ් කරන වීඩියෝ ඉක්මනින්ම ඔයගලන්ට ලබා ගන්න ඒක මහත් පහසුවක් වෙනවා. ඒ වගේම මේ දැනුම අනිත් අයත් එක්ක ෂෙයා කරගන්න ගමම මේ වීඩියෝ පිළිබඳ තවත් දැනගත යුතු කරුණු තියෙනවා නම් ඒ ගැනත් සහ මේ ගැන ඔබට හැඟෙන කරුණුත් අපිට කමෙන්ට් එකකින් යොමු කරන්නත් අමතක කරන්න එපා. සාමාන්‍ය පරිදි අපි ආශ්වාස කරනකොට නාසය හරහා හෝ එහෙම නැත්නම් මුඛය හරහා මේ ශ්වාසනාලයට ගමන් කරන වාතය පහළට ගමන් කරලා වම් පැත්ත සහ දකුණු පැත්ත කියලා කියන මේ පෙනහළු දෙකට ඇතුළු වෙනවා. ඒ ඇතුළු වෙච්ච වාතය ටික මේ පෙනහළු වල ඉතා කුඩා කොටස් වලට ගිහිල්ලා අපි ඒවට හඳුන්වනවා ගර්ත කියලා. අන්නේ ගර්ත තුලදී තමයි අපේ රුධිර වාහිනී පද්ධතියට අදාළ කරන රුධිර වාහිනියේ තියෙන කාබන් ඩයොක්සයිඩ් සහ මේ අලුතෙන් ගෙන ආපු වාතයේ තියෙන ඔක්සිජන් හුවමාරු කිරීම සිද්ධ වෙන්නේ. විශේෂයෙන්ම ශ්වසන පද්ධතිය ආශ්‍රිතව සෑදෙන රෝගවලදී මෙන්න මේ ගර්ත කොටස් තුලදී ඔක්සිජන් හුවමාරු ක්‍රියාවලියට බාධා සිද්ධ වෙනවා. අපි අහලා තියෙන ශ්වසන ආබාධ අතරින් ගත්තොත් එම SARS, කොරෝනා වගේ කියලා කියන ලෙඩත් මේ જાතියටම තමයි අහිති වෙන්නේ. මේ පෙනහළු වලට මේ වෛරසයෙන් ඇතිවෙන බලපෑම නිසා ඔක්සිජන් හුවමාරු කර ගැනීමට අපහසු තත්ත්වවලදී තමයි අපිට ඔක්සිජන් නොමැති වී යෑමේ ලක්ෂණ පහළ වෙන්නේ. රුධිරයේ දිය වෙලා තියෙන ඔක්සිජන් සාන්ද්‍රණය අඩුයි කියලා මූලිකව හඳුනා ගන්න එහෙම නැත්නම් ප්‍රායෝගිකව හඳුනා ගන්න පුළුවන් ලක්ෂණ කීපයක් තමයි අපි මේ කතා කරන්නේ. හැබැයි මේ කියන ලක්ෂණ වෙනත් රෝගී අවස්ථාවන් වලදීත් ඇති වෙන්න පුළුවන්. මෙහි පළවෙනි කාරණේ හැටියට මම සලකලා බලනවා shortness of breath කියලා කියන එක. ඒ කියන්නේ කෙටි කාලයක් තුලදී වැඩි හුස්ම ප්‍රමාණයක් ලබා ගැනීම. ඉක්මනින් හුස්ම ගන්නවා කියලා කියන්නේ අපි මේක වෙනත් ශ්වසන පද්ධතිය ආශ්‍රිතව ඇතිවන රෝගවල ලක්ෂණයක් හැටියට තිබුණාට අපිට කෙටි හුස්ම වැටෙනවා කියලා කියන එක රුධිරයේ ඔක්සිජන් මට්ටම අඩු වෙනවා කියලා කියන එක දැනගන්න ප්‍රධාන ලක්ෂණයක් හැටියට අපිට සලකලා බලන්න පුළුවන්. ඒක දෙවෙනි කාරණේ හැටියට අපි සලකලා බලනවා lack of energy. ඒ කියන්නේ අපි ආහාර පාන හොඳින් අරගෙන ඉන්න වෙලාවකත් අපිට ඇඟට ශක්තිය නැහැ. හයිය මදි, ක්‍රියාශීලීත්වය මදි කියලා කියන එක. ඒ වගේම තුන්වෙනි කාරණේ හැටියට අපි සලකලා බලනවා යෝනින්. එහෙම නැත්නම් අපි කියන්නේ ඈනුම් යනවා කියලා කියන්නේ ගොඩක් දිනෙක දන්නවා ලේවල තියෙන ඔක්සිජන් මට්ටම අඩු වුණාම තමයි මේ සිද්ධිය සිද්ධ වෙන්නේ කියලා. මේකට බලපාන වෙනත් කරුණු කාරණා කීපයකුත් තියෙනවා. හතරවෙනි කාරණේ හැටියට අපි සලකලා බලනවා elevated blood pressure කියලා කියන එක. ඒ කියන්නේ රුධිරයේ පීඩනය වැඩි, blood pressure වැඩි. මේක වෙන්න හේතුව තමයි ශාරීරික කොටස් වලට රුධිරයේ තියෙන ඔක්සිජන් ප්‍රමාණය අඩු වෙනකොට හෘදය වස්තු උත්සාහ කරනවා පුළුවන් තරම් වැඩි වේගයකින් රුධිරය පොම්ප කරලා ඒ ස්ථාන වලට යවන්න. පස්වෙනි කාරණේ හැටියට අපි සලකලා බලනවා ඩිසිනස්. ඒ කියන්නේ අපි කියනවා කලාන්තේ ගතිය, කැරකෙවිල්ල වගේ තත්ත්වයක් ඇති වෙන්න පුළුවන් රුධිරයේ ඔක්සිජන් මට්ටම අඩු වුණාට පස්සේ. මොකද මොළයට යන ඔක්සිජන් ප්‍රමාණය අඩු වුණාට පස්සේ වැටෙන්න එහෙම නැත්නම් හිස පහළ ඉන්න තත්ත්වයට පත් කරන්න උත්සාහ කරනවා. එහෙම නැත්නම් මොළේ ඉක්මනින් මේ යන්න පුළුවන් නිසා. අවසාන කාරණේ හැටියටම නොවුනත් අපි අවසාන කාරණේ හැටියට 6 වෙනි කාරණේ හැටියට ගන්නවා mental confusion කියන එක. ඉතින් ඒක මේක වෙන තත්ත්වයකටත් ඇති වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපිට පැහැදිලිව හිතන්න අපහසු තත්ත්වයක් අපි කියන්නේ confuse වෙලා කියලා. මේ තත්ත්වයක් ඇති වෙන්නත් පුළුවන් රුධිරයේ තියෙන ඔක්සිජන් මට්ටම අඩු වීම තුලින්. ඉතින් මේ වගේ කාලයක ඔක්සිජන් ගැන නිතර කතා කරනවා වගේම අපේ ප්‍රතිශක්තිය ගැනත් අපිට නිතරම මතක් කරන්න සිද්ධ වෙනවා. ඉතින් මේ ලක්ෂණ තිබුණා කියලා අපිට එකපාරටම රෝහල්ගත වීමක් වගේ දෙයක් කරන්න අවශ්‍යතාවයක් නැහැ. අපි ඉස්සරහා කරුණු කීපයෙන් විස්තර කරන්න බලාපොරොත්තු වෙනවා. මේ වගේ තත්ත්වයක් තිබුණොත් ඔබට ඉක්මනින්ම මේක යථා තත්ත්වයට පත් කරගන්න භාවිතා කරන්න පුළුවන් බොහොම සරල ක්‍රියාකාරකම් සහ ක්‍රම කීපයක් ගැන. මේන් පළමුවෙනි කාරණේ හැටියට මම කියන්න කැමතියි කුමන හෝ ආකාරයක ව්‍යායාමයක්. මොකද ව්‍යායාමයක් කරනකොට අපේ හෘද ස්පන්දන වේගය වැඩි වෙනවා, ඔක්සිජන් ඉල්ලුම වැඩි වෙනවා. ඒ නිසා පෙනහළු වැඩිපුර ප්‍රමාණයක් ඔක්සිජන් සහ වාතයෙන් පිරීලා අපේ රුධිරය තුල ඔක්සිජන් සැචුරේෂන් එක ඉබේම වැඩි වෙනවා. මෙහි දෙවෙනි කාරණයක් හැටියට මම මතක් කරන්න කැමතියි යෝගාසන කියලා කියන එක. සමහරක් අය මේක ව්‍යායාමයක් ගණයටත් සලකලා කතා කරනවා. විශේෂයෙන්ම මේ යෝගවලදී එක්තරා ආසනයක් ෂෂ්ඨාසන කියලා හඳුන්වන ආසනයේදී ශරීරය යටි අතර තියාගන්නවා අපි පොළවත් සමග ස්ථාන 8ක් ස්පර්ශ වන පරිදි මේ ආකාරයෙන් පිහිටවගෙන අපි හුස්ම ගන්නකොට රුධිරයේ තියෙන ඔක්සිජන් සැචුරේෂන් එක ඉතා ඉක්මනින්ම වැඩි වෙනවා කියලා කියන එක විද්‍යාත්මකව තහවුරු කරගෙන තියෙන කාරණයක්. ඊළඟ කාරණේ හැටියට මම මතක් කරන්න කැමතියි ඕගොල්ලන් දෛනිකව පාවිච්චි කරන පානයකට එකතු කරගන්න පුළුවන් දෙයක් ඔක්සිජන් සැචුරේෂන් එක වැඩි කරන්න. එයින් පළවෙනි දේ ඕගොල්ලන් බහුලව දන්න දෙයක් තමයි ඒක තමයි ග්‍රීන් ටී. දෙවෙනි කාරණේ තමයි ඉඟිනි ඇටවල කුඩු. ඒ ඉඟිනි ඇටවල කුඩු ස්වල්පයක් ඕගොල්ලන් උදේට පානය කරන තේ එකට එහෙම නැත්නම් උණු වතුරකට එකතු කරලා බිව්වොත්
ඔක්සිජන් සැචුරේෂන් එක ඉතා ඉක්මනින් ඉහළ නංවා ගන්න පුළුවන්. අපි බීමක් ගැන මතක් කරපු නිසා මම ඊළඟ කාර්යයේදී මතක් කරන්න කැමති කෑමක් තුළිනුත් අපිට ශරීරයේ තියෙන ඔක්සිජන් ප්‍රමාණය වැඩි කරගන්න පුළුවන් රුධිරයේ දිය වෙලා තියෙන. ඒ කෑම වර්ග අතරින් අපි ගත්තොත් එම ඩාර්ක් චොක්ලට් ටිකක් තද පැහැට තියෙන චොක්ලට් වර්ග, ඒ වගේම තමයි අපි කියනවා දෙලුම්, ඒ වගේම තමයි බීට්රූට් වගේ ආහාර වර්ග වලිනුත් අපිට පුළුවන් ඔක්සිජන් ප්‍රමාණය රුධිරයේ තියෙන ඉහළ නංව ගන්න. ඊළඟ කාරණේ හැටියට මම මතක් කරනවා අපේ posture maintaining කියලා කියන එක. ඒ කියන්නේ ගොඩක් වෙලාවට බොහෝ අය ඒගොල්ලන්ගේ ඉරියව්ව හරියට පවත්වා ගන්න නැති නිසා මොකද වෙන්නේ අපිට හුස්ම ගන්න පුළුවන් ප්‍රමාණය අඩු වැඩි වීම සිද්ධ වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා අපි ගොඩක් වෙලාවට පහසුවෙන් ඇඳගෙන ඒ වගේම පහසු ඉරියව්වක ඉන්නවා නම් අපේ රාජකාරී කරන වෙලාවට අපිට අපේ රුධිරයේ තියෙන ඔක්සිජන් මට්ටම ඉතා හොඳින් පාලනය කරගන්න ඒක උදව්වක් වෙනවා. ඒ වගේම අවසාන වැදගත් කාරණා හැටියට මම මතක් කරන්න කැමතියි අපි නිතර කරන දේ මොකද්ද? හුස්ම ගන්න එක. ඔයගොල්ලන් හුස්ම ගන්න වෙලාවට කරන ඉතා ලොකු වැරද්දක් තමයි ගොඩක් අය කටින් හුස්ම ගන්නවා. ඇතරම කට එහෙම නැත්නම් මුඛය හරහා හුස්ම ගන්න පුළුවන් වුණාට ඒක අපිට නිකන් සයිඩ් ඩෝ එකක් හැටියට අපිට ස්වභාවයෙන් ලබා දීලා තිබුණාට හුස්ම ගැනීමේ නියම මාර්ගයේ තියෙන නාසය හරහා. නාසය හරහා හුස්ම ගන්නකොට ඒකේ තියෙන අනවශ්‍ය කොටස් පෙරලා ඉවත් කරන එක, වාතයේ යම්කිසි ප්‍රමාණයක ඉහළකට රත් කරන එක, ඒකට ජල වාෂ්ප එකතු කරන එක වගේම වැදගත් කාරණයක් තියෙනවා. ඒක තමයි නූතන විද්‍යාවෙන් සොයාගෙන තියෙන ඉතා වැදගත්ම කාරණේ. නයිට්‍රික් ඔක්සයිඩ් කියලා කියන වාතය ඒ වායුවත් එක්ක වාතයෙන් එන වායුවත් එක්ක අලුතෙන් එකතු වෙනවා ආශ්වාස කරනකොට. ඒ නයිට්‍රික් ඔක්සයිඩ් කියලා කියන්නේ ඇත්තටම අපේ තියෙන රුධිර වාහිනිවල විස්තරණය ඇති කරන්න පුළුවන්, එහෙම නැත්නම් විස්තරණය කරන්න පුළුවන් එක්තරා ආකාරයක වායුමය ද්‍රව්‍යයක්. ඉතින් මේක ස්වභාවිකවම අපේ ඇඟ ඇතුළේ නිෂ්පාදනය වෙනවා අපි නාසය හරහා හුස්ම ගන්නකොට. ඉතින් ඔබ ගොඩක් වෙලාවට මාස්ක් එකක් පළඳිනවා නම් සමහරක් අය පුරුද්දක් වෙලා තියෙනවා මේ මාස්ක් එක ඇතුළේ ඉඳගෙන කටින් හුස්ම ගන්න. ඒ දේ කවදාවත් කරන්න එපා. අපි හැමතිස්සෙම හුස්ම ගන්න උත්සාහ කරන්න ඕන නාසය හරහා විතරයි. ඒ වගේම විනාඩියකට වාර ගාන අඩුවෙන් හුස්ම ගන්න එකත් ඇත්තටම කියනවා නම් රුධිරයේ තියෙන ඔක්සිජන් මට්ටම ඉහළ නංව ගන්න පුළුවන් එක්තරා ආකාරයක ක්‍රියාවක්. මේක ඇත්තටම ප්‍රායෝගිකව අපිට කරලා පෙන්වන්න පුළුවන් මෙන්න මේ වගේ උපකරණයක් පාවිච්චි කරලා. ඒ උපකරණය පාවිච්චි කිරීම ඕගලන්ට ඇත්තටම අත්‍යවශ්‍ය කාරණයක් නෙමෙයි. නමුත් අපි එදිනෙදා කරන ව්‍යායාම්, යෝගී ව්‍යායාම් වගේ දේවල් කරනවා නම් අපි කරන posture එකත් එක්ක අපේ ඔක්සිජන් සැචුරේෂන් එක වෙනස් වෙනවද කියන එක මෙන්න මේ උපකරණය පාවිච්චි කරලා අපිට හොඳට අත්දකින්න පුළුවන් ඉතා නිවැරදිවම. ඉතින් අපි අද මේ වීඩියෝ තුලින් ගෙනාපු කරුණු ඔබට බොහොමත්ම ප්‍රයෝජනවත් වෙයි කියලා අපි විශ්වාස කරනවා. මේ කරුණු අනිත් අයත් එක්ක ෂෙයා කරගන්නත් අමතක කරන්න එපා. මේ වගේම තොරතුරු වලින් සම්පූර්ණ වෙච්ච අලුත් වීඩියෝවක් රැගෙන එන්න බලාපොරොත්තු වෙමින් ඔබෙන් සමු ගන්නවා. ස්තුතියි.